කියන තැන සතර අපායේ මිදීම කියන තැන ඉලක්කය මාත්. තේරෙනවද? නිවන් අවබෝධය කියන තැන ඉලක්කයක් දැම්ම සකස් කරගන්න අවශ්‍ය නැහැ. හොඳේ. මොකද නිවන එකපාරටම අපි මෙතනට යන්නේ නැතුව මම දන්නේ මහත්තයා මෙතනට ගිහිල්ලාද කියන්නේ. සතර අපායේ මිදිලාද කියන්නේ මම දන්නේ නැහැ මහත්තයෝ. ඒක සතර අපායෙන් තාම මිදිලා නැහැ කියලා මහත්තයාට යම් විශ්වාසයක් තියෙනවා නම් අපි එතනයි ඉලක්කය තියාගන්න ඕනේ අතන නෙමෙයි. මොකද එතන තියාගත්තාම අපි තුල මාන්නයක් වැඩෙන්න ඉඩ තියෙනවා. මොකද ඒ තියාගන්නේ සිතක්ම තමයි. පංච උපාදානස්කන්ධයක්ම තමයි. ඒකයි හැම වෙලාවෙම බුදුරජාණන් වහන්සේ කියන්නේ මායයයි කියලා දකින්න කියලා. මොකද හැම වෙලාවෙම සිතුවිල්ලක් තුලින්මයි අපිව නොමගට යවන්නේ. ඒ නිසා ඒ ඉලක්කය අතන තියාගන්න සතර අපායෙන් මිදෙමු කියන තැන ඒ ඉලක්කය තියාගත්තාම මාත්‍යෝ ඒ ඉලක්කය ඔස්සේ ගිය මිනිස්සුන්ව අනුගමනය කරන්න. මං කියන්නේ අනේ පිළිසුදුතුමා අනුගමනය කරන්න කියලා නේද? එතකොට දැන් විසාකාව අනුගමනය කරන්න. නකුල මාතා නකුල පියා ඒ වගේ අනුගමනය කරන්න. දැන් අනේ පිළිසිතානවා කිව්වහම මහත්තයා දන්නවනේ අප්‍රමාණ ශාස්ත්‍රීය භාවයෙන් යුත් එදා හිටිය ධනවත නේද? ඉතින් අන්නේ මේ එතන ඒ ධනවත් භාවය තුල ඉඳගෙනම මහත්තයා ධර්මයේ තුල සෝවාන් ඵලය කියන තැන අත් කරගත්තා. නේද? අන්න එතන ඉලක්ක කරගන්න. එතකොට මහත්මයාට තුලින් මේ කාරණා දෙකම ඉෂ්ට වෙනවා. එකක් ශාසනීය පැත්තෙන් මහත්යාට කරන්න පුළුවන් අතිවිශාල සේවයක් තියෙනවා. ඒ සේවය ඉෂ්ට වෙනවා. අනිත් පැත්තෙන් මහත්යෝ ඒ තුලින්ම මහත්යා ධර්මයේ පැත්තෙනුත් ලබන්න තියෙන ශක්තිය ලබලා ගන්නවා. ඒ දෙකම එතන මෙයා වෙනවා. ඒ නිසා අද පුංචි කොඳුරු වගේ සත්තු වගේ මේ ඒ නිසා මේ ඒ කාරණා දෙකම සඵල කරගන්න මේ වෙලාවේ එහෙම එතන ඉන්න. අයිමත් මම මේක අයින් කරනකම් අයින් වෙනවා සම්පූර්ණයෙන්ම අයින් වෙනවා. ඊටකම් මම මෙතන ඉන්නවා කියන තැන හිතක් මාත්‍යෝ. ඒ හිතට ඉඩ දෙන්න එපා. ඒ හිත හැම වෙලාවෙම අනිත්‍යයි කියලා දකිමින් මොකද මේ සතර අපායේ මිදෙන තැන්දි මහත්යෝ මහත්යාට මේ ජීවිතය තුළ ලොකු ශක්තියක් ගන්න පුළුවන්. මේ කටයුත්තද මොකද අර පැත්තෙන් සතර අපායේ මිදෙන පැත්තෙන් දානය කියන කාරණෙත් හුඟක් වැඩෙන්න ඕනේ. සීලය කියන කාරණෙත් වැඩෙන්න ඕනේ. නේද? ඉතින් ඒවා කරන ගමන්ම තමන් අරක දකින්න උත්සාහ ගන්න. මේ තැන ඉඳන්ම මහත්යෝ මෙතන ගොඩනගා ගන්න උත්සාහ ගන්න. එතන ගොඩාක් අපහසුවක් දකින්න එපා. ඔව්. තේරෙනවද? සාමාන්‍යයෙන් මේ ලෝකේ මිනිසුත් එක්ක එහෙම ගැටෙනකොට තමයි ඉතින් ඒක තමයි ගැටෙන හිත සංවරව ඇක්ටේ කරනවා. ගැටෙන හිත හැම වෙලාවෙම එතන තමයි කොහොම මේ මහත්ය අවධානය යොමු කරන්න ඕන තැන. ඒකයි බුදුරජාණන් වහන්සේ කියන්නේ මායя කියන්නේ දැන් ගැටෙනවා කියන්නේ රූපයකටනේ ගැටෙන්නේ මහත්ය. කවුරු හරි රූපයක් කවුරු හරි එක සේවකයෙක් වෙන්න පුළුවන්, ඥාතියෙක් වෙන්න පුළුවන්, හිතවතෙක් වෙන්න පුළුවන්. නේද? ඒ රූපයක්නේ. ඒතකොට ඒ රූපය තමයි අපි අනිත්‍යභාවයෙන් හැම වෙලාවෙම දකින්න ඕනේ මහත්ය. තේරුණාද? ඒ අපි ඒකත් ඒ රූපෙත් එක්ක සම්බන්ධකමක් තියාගත්තම තමයි අපිට සම්බන්ධකම තියාගන්න වෙනවා අපිට. ව්‍යාපාරික පැත්තේදී ආගමික පැත්තේදී ඒ රූපයත් එක්ක අපිට සම්බන්ධ වෙනවා. නමුත් ඒ සම්බන්ධ වෙද්දී අපි දකින්න ඕනේ මේ මායя කියන කාරණේ. බුදුරජාණන් වහන්සේ කියනවා රූපය කියන්නේ මායя. චිත්ත කියන්නේ පංච උපාදානස්කන්ධය කියන්නේ මායя. එහෙනම් මහත්තයෝ අපි දැනගන්න ඕනේ මහත්යා දැන් මගේ ඉස්සරහට මහත්යා එද්දි මහත්තයෝ මම දකින්නේ මායя හැටියට. බුදුරජාණන් වහන්සේ කියලා තියෙනවා. බුදුරජාණන් ඒ රූපේ මායя මහත්තයෝ. තේරුණාද? බුදුරජාණන් මේ ධර්මයේ අවසානයේට ගිහිල්ලා යම් තැනක් එනවා මහත්තයෝ. එදාට යා බුදුරජාණන් වහන්සේගේ රූපයත් මායя හැටියට දකින්න වෙනවා. තේරෙනවද? සම්මා සම්බුද්ධ ඥානය නෙමෙයි ඈ. සම්මා සම්බුද්ධ ඥානය මේ ලෝකේ ශ්‍රේෂ්ඨම උතුම් දේ. තේරෙනවද? නමුත් රූපයත් මායя කියලා දකින්න වෙනවා. මොකද ආනන්ද මහ හාමුදුරු ස්වාමීන් වහන්සේට රූපේ මායя කියලා දකින්න ශක්තියක් තිබෙන්නේ නැහැ. ඒ නිසා තමයි යා රහත් වෙන්නේ නැතුව හිටියේ බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පානකම්. මොකද ඒ රූපය මායя හැටියට දකින්න යාට ශක්තියක් තිබෙන්නේ නැහැ. තිබ්බ අර මේ අනුකම්පාව කෙරෙහි, එල්ම කෙරෙහි. ඒ නිසා මහත්තයෝ හැම වෙලාවෙම මහත්තයා කවුරු ඇසුරු කරත් ව්‍යාපාරික ශේෂ්ත්‍රයේ ලෝකයක ඇසුරු කරත් කවුරු ඇසුරු කරත් ඒ මායя කියලා දකිමින් ඇසුරු කරාම මහත්තයාට ප්‍රශ්නයක් නැහැ. මහත්තයා දන්නවා මෙයා තුලින් මට අකුසලයක් වෙන්නම පුළුවන් කියලා. තේරෙනවද? මෙයා තුලින් අකුසලයක් වෙන්නම පුළුවන් කියලා දකිමින් තමයි යා හම්බ වෙන්න යන්නේ. දකිමින් තමයි කතා කරන්නේ. දැන් ඒතකොට මහත්තයා දකින්න ඉස්සෙල්ලා සිතයක් ඇති කරගත්තා නම් මෙයා නිසා මට අකුසලයක් එයි කියලා මහත්තයා දැන් එතෙන්ට යනවද? වැලක්වෙන්න බලනවා මහත්තයෝ. වැලක්වෙන්න බලනවා. මොකද අනුන් නිසා මහත්තයා සතර අපායට යන්න අවශ්‍ය නැහැ. නේද? දැන් ඊයේ දවසේ කේන්තියක් ආවනම් දැන් ඒ කේන්තිය ආවේ සිතක් සකස් වුණ නිසා. තේරෙනවද? බාහිර රූපයක් දැක්කා. පංච උපාදානස්කන්ධය සකස් වෙනවා. අධ්‍යාත්මික රූපය, බාහිර රූපය, විඥානය එකතු වෙලා අන්න කේන්තිය ආවා. නමුත් දැන් කේන්තිය ආපු නිසා මහත්තයා එයත් එක ගැටුණා. නේද? දැන් ඊයේ ආපු කේන්තියට දැන් මහත්තයාට තියෙනවද? නැහැ. ඒක ගියා මහත්තයෝ. තේරෙනවද? ඒ කේන්තිය ඇති වෙලා ගියා. නමුත් කේන්තිය අනිත්‍ය වෙලා ගියත් කේන්තිය නිසා ඊයේ සකස් කරගත්තා වූ අකුසලයේ මහත්යක් පිටිපස්සේ තියෙනවා. දැන් ඒක තමයි හිතන්න ඕනේ. ඔය වගේ එහෙනම් අපි කී දාස්වතාවක් කේන්ති ගන්න නැද්ද? ගන්න. එහෙනම් ඒ කේන්ති ගත්ත වාරයක් පාසා ඒ හිත අනිත්‍ය වෙලා ගියා. නමුත් මහත්යෝ සකස් වුණා වූ අකුසලයේ අපේ පිටිපස්සේ තියෙනවා.
නමුත් එහෙනම් ඒ අකුසලයේ අපේ පිටිපස්සේ තියෙනවා කියන්නේ මාත්‍ය සංස්කාර සකස් වෙනවා. භවයට ඉස්සරහට යනවා. නේද? නමුත් අපි දැක්කනම් අර මිනිස්සයා මායя කියලා අපි මේක සකස් කරගන්නේ නැහැ. එතෙන්දි මාත්‍ය සංසාරේ බය කියන දේ අපිට දැනෙන්න ඕනේ. තේරුණාද? සංසාර බය කියන දේ දැනෙන්න ඕනේ. සංසාර බය කියන දේ නොදැනෙන නිසායි අපි ඒක දකින්න තාම කැමති නැත්තේ. තේරුණාද? ඒතකොට සංසාර බය දකින්න කෙනා මහත්යෝ එයා කේන්තිය ගණන් ගන්න නැහැ. එයා කේන්තියට එන්න දෙන්නේ නැහැ. තේරුණාද? එතන මොකද එතන තමන් අනිත්‍යභාවය කියන දේ ජීවිතෙන් වැඩිලා තියෙන්න ඕනේ. අනිත්‍යභාවය කියලා දෙන්නේ මොකද හැම වෙලාවම උඟාක් වෙලාවට අපි කේන්තිය තරහව වගේ ගැටීම ඇති කරගන්නේ මහත්යෝ එකම හේතුවක් නිසායි මම කියන තැන. තේරුණාද? අන්න එතනයි හිතන්න ඕනේ. මම කියන තැනට ලකුණු දෙන නිසායි කේන්තිය අපි ගන්නෙ. තේරෙන්නේ? ඒක අපේ අපේක්ෂාවට හැසිරීම කරන්නේ මගේ වසඟේ මගේ කැමැත්තේ මගේ උමනාව තුල ලෝකේ පවතින්න ඕනේ කියලා මන් තුල තියෙන විශ්වාසය. මගේ ඇහැ මට උමනාව විදිහට පවතින්නේ නැත්නම් මහත්යෝ අනුන්ගේ මනුන්ගේ ඇහැක මට උමනාව විදිහට තියෙයිද? මගේ මනස මට අවශ්‍ය විදිහට සිතුවිලි සකස් වෙන්නේ නැත්නම් අනුන්ගේ සිතුවිලි එහෙම සකස් වෙයිද නේද? එතකොට එතනදී අපි තුල මේ මමයේ කියන කාරණය තමයි වැඩෙන්නේ. මමයේ කියන කාරණේ වැඩෙන්න අපි තුල ගැටීමේ ස්වභාවය වැඩි වෙනවා. ගැටීමේ ස්වභාවය වැඩි වෙනවා මාත්‍ය. ඒ නිසා හැම වෙලාවෙම අනිත්‍යයි කියන කාරණේ දකින්න. තමන්ගේ රූපය ඔය අපේ හිත දුවනවා නම් මහත්යෝ ඒ හිත දුවන්නේ රූපයකටමයි. වෙන දෙයකට නෙමෙයි. රූපයකටමයි. තේරෙනවද? ඒතකොට ඒ රූපයකටම හිත දුවනවා නිසාමයි අපේ හිතේ ඇලීම් ගැටීම් වලට අපි යන්නේ. ඒ නිසා හැම වෙලාවම රූපය කියන කාරණේම අනිත්‍යයි කියලා දකින්න උත්සාහ ගන්න. තේරෙන්නේ? අනිත්‍යයි කියලා දකින්න උත්සාහ ගන්න. දැන් මේ අපි මේ සතර සතිපට්ඨාන ධර්මයන් වඩ아가න මේ අනිත්‍ය සංඥා වඩ아가න මේ ලෝකෙට තියෙන කැමැත්තෙන් මිදෙන්න යන ගමනේදී මහත්යෝ අපි ඉස්සෙල්ලාම අපි සතර අපායේ මිදිලා නින්නේ. මිදුන ඉස්සෙල්ලාම එතන ඉස්සරහට යන්නේ එතන මිදුනට පස්සේනේ. ඊට පස්සේ මහත්යෝ එයා ඉස්සෙල්ලාම මහත්යෝ මේ මනුස්ස ලෝකයේ තුල තියෙනා වූ කැමැත්ත. එයා කැමැත්තෙන් මිදෙන්න ඕනේ. තේරුණාද? ඒතකොට දැන් මිනිස්සුયો හැටියට මහත්යෝ මිනිස්සෙයින්ට අප්‍රමාණ උපාදානයන් තියෙනවා. එයා ඉන්න මට්ටමින් ඉහළට. තේරුණාද? දැන් එයා ප්‍රාදේශීය සභාවේ മന്ത്രി කෙනෙක් නම් එයා තුල තියෙන උපාදානයන් මොනවද? මම පළාත් සභා മന്ത്രി කෙනෙක් වෙනවා. පාර්ලිමේන්තු മന്ത്രി කෙනෙක් වෙනවා. ඇමති කෙනෙක් වෙනවා. රටේ අගමැති වෙනවා. ජනාධිපති වෙනවා. අප්‍රමාණ තැන් තියෙනවා නේද? ඒතකොට ඒ වගේ මහත්යෝ අපි හැම තැනක්ම අනිත්‍ය වශයෙන් දකින්න ඕනේ. තේරුණාද? මහත්යා ව්‍යාපාරික ලෝකයේ ඉන්න ප්‍රධානියෙක් වශයෙන් මහත්යා හිතන්න ඕනේ හැම වෙලාවෙම අතීතයේ හිටියා වූ මහා කෝටිපති ප්‍රකෝටිපතියන් මිය ගියේ කොයි ආකාරයෙන්ද කියන කාරණේ. තේරුණේ? ඉතින් ඒ වගේ හිතලා මහත්යෝ ඒකට තියෙන කැමැත්තෙන් මහත්යා මිදෙන්න ඕනේ. තේරෙනවද? දැන් අපි මේ කැමැත්ත තියෙන මේ ශේෂ්ත්‍රය තුල තව ශක්තිමත් වෙන්න ඕනේ කියන තැනනේ. නමුත් මීට වඩා ශක්තිමත් වුණා වූ අතීත ව්‍යාපාරිකයෝ අවසාන කාලේ මිය ගියේ අවසාන කාලේ ලෙඩ දුක් හැදිලා නැති වෙලා ඒ ව්‍යාපාර විනාශ වෙලා ගියේ ඒව අනිත්‍යභාවයට පත් වුණ හැටි මහත්යෝ එකින් එක දකින්න ඕනේ. තේරෙනවද? දැන් අපේ හිතේ අපි යම් කාලයක් තිබ්බ මහත්යෝ ඒ කාලෙදී සම්පූර්ණයෙන් මේ මොහොතේදී අපි කලේ මේ මනුස්ස ලෝකයේ පිළිබඳ අපේ තියෙන කැමැත්ත අනිත්‍ය දැකලාම අයින් කරගත්තා. තේරෙනවද? අනිත්‍ය දැකලාම අයින් කරගත්තා. දේශපාලඥයෝ කියන කරුණ වේවා ව්‍යාපාරිකයෝ කියන කරුණ වේවා ඔය හැම දෙයක්ම අනිත්‍ය දැක්කා. දේශපාලඥයෝ මහා රටේ කීර්තිමත් ලෝකේ කීර්තිමත් වෙලා ඉඳලා අවසානයේ රෝද පුටුවල ගිය හැටි අවසානයේ ලෙඩ වෙලා අප්‍රමාණ දුක් විඳලා මැරුණ හැටි මනසින් දැක්කා. දැකලා ඒ වාට තියෙන කැමැත්තෙන් මිදුණා. ව්‍යාපාරිකයෝ අප්‍රමාණ දුක් විඳලා මහා ව්‍යාපාර බංකොලොත් වෙලා අවසානයේ විනාශ වෙලා නැති වෙන මේ මැරුණ හැටි ලෙඩ දුක් වෙලා හැටි දැක්කා. ඒ මැරෙන වෙලාවේ ඒව අතහැර ගන්න බැරුව මැරෙන වෙලාවේ දුක් විඳින හැටි මනසින් දැක්ක මාත්‍ය. තේරෙනවද? ඒතකොට ඒව දැකලා මේ අපිට මේ අපේ සමාජය තුල අපේ රට තුල තියෙන ඒ කැමැත්තෙන් අපි මිදෙනකොට ඉන් එහාටත් කැමැත්තක් තියෙනවා ලෝකයේ තුල. නේද? ඒතකොට එයා තුල තව කැමැති මොකද ඉන්දිකඩු තුඩක තරම්වත් කැමැත්තක් තිබ්බොත් මහත්යෝ ඊතර විඥාණය දැස ගන්න. මොකද අවස්ථාවක් තියෙනවා. මොකද මේ ඉන්දිකඩු තුඩක තරම් එයා අනිත්‍ය දැකලා කොනක දැකලා නැහැ. ඒ නිසා එයා ඒක ලෝකෙටම අරන් යනවා. මනසින්. තේරෙනවද? තමන්ගේ භාවනාව තුළින් එයා ලෝකෙටම අරන් යනවා. එයා ලෝකයේ තුල ඉන්න ව්‍යාපාරිකයෝ ලෝකයේ තුල හිටිය ජනාධිපතිවරු ඇමරිකාවේ ජනාධිපති හිටිය රේගන්ද පිස්සු ඇදිලා මනස අවුල් වෙලා මැරුණ හැටි එයා දකිනවා. ඒ කියන්නේ මේ ලෝකේ නායකයෝ. සමහරු වෙඩි කාලා පිස්සු මැරලා වැඩන හැටි දකිනවා. තේරෙනවද? ඒ වගේ මේ ව්‍යාපාරිකයෝ අන්ත දුප්පත් වෙලා මහා දුක් විඳලා මැරෙන හැටි දකිනවා. එහෙම දැකලා මාත්‍යා මේ මනුස්ස ලෝකයේ තුල තියෙන තමන්ගේ කැමැත්තෙන් මිදෙන්න. එහෙම නැතුව මිදෙන්න බෑ මාත්. අපි කොච්චර අනිත්‍යයි කියන කාරණේ හිතමින් දැක්කත්
මේ උපාදානයෙන් අපිට කැඩෙන්නේ ඒක දකින්න ඕනේ. ඕ අපි එක එක අරන් දකින්න ඕනේ. මනසෙන් දකින්න ඕනේ. මහත්යයි නිකන් ඉන්න වෙලාවට අතීතයේ මහත්යා දන්න ව්‍යාපාරිකයෙක් වෙච්ච දේ සිහි කරනවා. ඒගොල්ලෝ මැරුණ හැටි සිහි කරනවා. ඒගොල්ලෝ මැරුණාට පස්සේ කොහේ යන්නේ නැද්ද කියලා කාරණේ සිහි කරනවා. ඒ දේශපාලන හාමුදුරුවෝලා සිහි කරනවා. හාමුදුරුවෝලා මහා කීර්තිමත් ස්වාමීන් වහන්සේලා හිටියා. ඒගොල්ලෝ කොහෙද ඇත්තේ? කොයි ආකාරයෙන් දැත්තේ? මේක කියලා සිහි කරනවා. ඒ වගේ මහත්යෝ එහෙමනම් ඒ ආකාරයෙන් මේ මනුස්ස ලෝකයේ කෙරේ තියෙන කැමැත්ත අපි නැති කරගන්නවා. ඒතකොට නැවත මෙනෙහි කර බලන්න ඕනේ. මොකද ඉන්දිකඩු තුඩක තරම්වත් තැනකට මනුස්ස ලෝකේ කැමැත්තක් තියනවාද කියලා. තේන්න. ඒතකොට එහෙම මෙනෙහි කර බලනකොට අර ඉන්දිකඩු තුඩක තරම්වත් යම් කැමැත්තක් තියෙනවායි කියන දේ සකස් වුණොත් එතෙන්ටත් හිත යොමු කළා ඒකත් අනිත්‍ය වශයෙන් දකින්නවා. මොකද කොතනකවත් සැපක් තියෙන විදිහක් නැහැ ධර්මයන්. දැන් ඊට පස්සේ ආ සහසුද්ධෙන්ම දකින්නවා මහත්යෝ දැන් තමා තුළ මනුෂ්‍ය ලෝකයේ තුල තියෙන කැමැත්ත නැහැ කියලා. තේරෙන්න? එතකොට ඒ කියන්නේ යාට මනුස්ස ලෝකයේ පිළිබඳ උපාදානයෙන් යා මිදුණා. දැන් ආයිමත් මනුස්ස ලෝකයේ තුල උපාදානයක් කියලා සකස් වෙන්නේ නැහැ. ඊට පස්සේ යා දකින්නවා මනුස්ස ලෝකයේ කෙරෙහි තියෙන උපාදානයෙන් තෘෂ්ණාවෙන් මිදුණා නම් ඊළඟට උපාදානය සකස් වෙන්නේ කොතනද කියලා. දිව්‍යතලයේ. දිව්‍යතලයේ තමයි ඊළඟ උපාදානය සකස් වෙන්නේ. ඊළඟට යා වනසින් දිව්‍යතල පීර බලනවා මාත්‍යෝ මෙතන කොතන හරි සැපයක් තියනවාද කියලා. එතකොට යා මනසින් දකින්නවා දෙවිවරු චුත වෙනවා දකින්නවා. චුත වෙන්න ලං වෙලා වෙනකොට දෙවියෝ අඬනවා දකින්නවා. මල් පර වෙනවා දකින්නවා. ඒගොල්ලෝ මහා විලාප තියනවා දකින්නවා. තේරෙන්න? ඉතින් මේවා දැකලා මහත්යෝ කොච්චර ශාස්ත්‍රීය දෙවියෙක් වුණත් එයා මාර්ගඵලලාභී දෙවියෙක් නොවේ නම් එයා නැවත චුත වෙලා සතර පායට වැටෙනවා මනසින් දකින්නවා. එහෙම දැකලා මහත්යෝ දිව්‍යතලයේ කෙරෙහි තියෙන කැමැත්ත අත අයින් කරගන්නවා. ඉතින් එයා නැවත බලනවා සක්‍රියා කියලා කෙනෙක් ඉන්නවා දිව්‍යතලේ. එතන හිත පිහිටන්න පුළුවන්. එතන තමයි ඉහළම තැන. ඒ නිසා එයා සක්‍රියා කියන තැනටත් හිත පිහිටලා බලනවා මේ සක්‍රියා කියන කෙනාත් අනිත්‍ය කෙනෙක්. මෙයත් සතර අපායෙන් මිදිලා නැත්තම් මෙයත් සතර අපායට වැටෙන්න පුළුවන්. තේන්න. ඒ නිසා එතෙන්ට තියෙන කැමැත්තනුත් එයා මිදෙනවා. ආයිමත් එතෙන්ට තියෙන කැමැත්තෙන් මිදුණාට පස්සේ ආයිමත් දිව්‍යතල කෙරේ කැමැත්තක් එයාට සකස් වෙන්නේ නැහැ. එයා නැවතත් මනසින් බලනවා දිව්‍යතල කෙරේ කොතන හරි උපාදානයක් එයාගේ තියනවාද කියලා. එයා සහ සුද්ධෙන්ම දැක්කට පස්සේ දිව්‍යතල කෙරේ උපාදානයක් නැහැ කියලා මහත්යෝ එයාට දිව්‍යතල අතහැරෙනවා. තේරෙනවද? දැන් දිව්‍යතල අතහැරුණාම සක්‍රියාපන මොකද දිව්‍යතල අතහැරුණාම එයාට ඊළඟ උපාදානය එයා බලන්නේ බ්‍රහ්මතල පිළිබඳ. රූපී අරූපී එහෙම නැත්නම් ඔය අනාගාමී බ්‍රහ්ම වෙන බ්‍රහ්මතල පිළිබඳ. එයා ඒ බ්‍රහ්මතල පීර බලනවා බුදුරජාණන් වහන්සේගේ ධර්මයට අනුව මේ බ්‍රහ්මතල වල කිසිම බ්‍රහ්මෙක් සතුටෙන් තෘප්ත මේ නිත්‍ය වූ සැප තියනවාද? එයා දකින්නවා මනසින් බ්‍රහ්මයා කියන කෙනා මාත්‍ය මිනිසයා දෙවියා වගේ කණ්ඩායම් හැටියට ඉන්නේ නැහැ. බ්‍රහ්මයා එකලාව ඉන්නේ. එක්කෝ එයා තනියම එරමිනියා ගොතාගෙන ඉන්නවා, එක්කෝ එයා තනියම සක්මන් කරමින් ඉන්නවා. කවදාකවත් බ්‍රහ්මයෝ දෙන්නෙක් එක තැන නැහැ. මොකද බ්‍රහ්මයා කියන්නේ සමාධිය වඩන කෙනෙක්. සමාධිය වඩනවා කියන්නේ එයා ධ්‍යාන තලවල ඉන්නේ. ධ්‍යාන තලවල ඉන්නවා කියන්නේ එයා තුල පංච නීවරණ සකස් වෙන්නේ නැහැ. කාමච්ඡන්ද ව්‍යාපාද තීන මිද්ද උද්ධච්ච කුක්කුච්ච විචිකිච්ඡා එයා තුල නැහැ. මොකද එයා ධ්‍යාන වල ඉන්නේ. ඒ නිසා මෙයා කවදාකවත් දෙන්නෙක් එක එකට කතා කර ඉන්නේ නැහැ, වෙන්ව ඉන්නේ. ඒතකොට මෙන්න මේ බ්‍රහ්මතලයා මනසින් පීර බල්ල මාත්‍යා දකිනවා මේ බ්‍රහ්මතල වල සැපයක් නැහැ කියලා. මේ බ්‍රහ්මතල වල ඉන්න බ්‍රහ්මයෝ සතර අපායේ මිදිච්ච නැති බ්‍රහ්මයෝ ඉන්නවා නම් නැවත පල්ලෙහාට වැටෙන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ කියනවා මහා බ්‍රහ්මයා වෙලා හිටියත් එයා සතර අපායේ මිදලා නැත්නම් එයා නැවත සතර අපායට වැටෙනවා කියලා. එහෙමනම් මාත්‍යා ඒ ආකාරයෙන් බ්‍රහ්මතල පීර බලලා බ්‍රහ්මතල කෙරෙහි සංඥාවෙන් එයා මිදුනායි කියලා දැනගත්තාම එයා නැවත බලනවා ඉන්දිකඩු තුඩක තරම්වත් කැමැත්තක් තියනවාද කියලා. එහෙම තැනත්තක් තියෙන්න පුළුවන් මහා බ්‍රහ්මයා කියන තැන. එයා මහා බ්‍රහ්මයා තනිත්‍ය වශයෙන් දකිනවා. දැක්කට පස්සේ මහත්යෝ දැන් එයාට බ්‍රහ්මතලේ අතහැරෙනවා. එහෙමනම් දැන් මනුස්ස තලෙත් එයාට අතහැරුණා, දිව්‍ය තලත් එයාට අතහැරුණා, බ්‍රහ්මතලයත් එතර ඇතුණා. බුදුරයන් වහන්සේ කියන ඔයාගේ හිත පිහිටන්න තැන නැහැ කියලා. එහෙනම් හිත පිහිටන්න තැනක් නැහැ කියන්නේ එයාගේ නිවනේ පිහිටන්න කියලා කියනවා. එහෙනම් දැන් මෙතෙන්ට යන ගමනේදී මහත්යෝ අපි ඉස්සෙල්ලාම මේ මනුස්ස තලයේ කෙරෙහි තියෙනා උපාදානේ මිදෙනවා. එතකොට ඒක මේ ගොඩාක් එරමිනියා ගොතාගෙන ගොඩාක් වෙහෙසෙන්න අවශ්‍යතාවයක් නැහැ. මහත්යර වාහනේ යන වෙලාවක විවේකීව ඉන්න වෙලාවක නිින්දට යන වෙලාවට මහත්යෝ මහත්යාත් එක්ක ඇසුරු කළා වූ අතීත ව්‍යාපාරිකයෝ අනාගතයේ ඉන්නා වූ ව්‍යාපාරිකයන්ගේ අනිත්‍යභාවය දකින්න. ඔය දේශපාලඥයින්ගේ ඔය ලොකු ස්වාමීන් වහන්සේලාගේ මනුස්ස සමාජයේ ඉන්න හැමෝගෙම අනිත්‍යභාවය දකින්න. හැම රූපයක්ම කමටහනක් කරගන්න මහත්යෝ. රූපයක් කමටහනක් කරගත්තොත් ඒ රූපය තුල මාත්‍යෝ සැපක් කියන දෙයක් නම් කොතනකවත් දකින්නේ නැහැ. තේරෙනවද? අන්න එතෙන්ට තමයි ඒ ඔස්සේම හිතන්න මාත්‍යෝ.
ඒ ඔස්සේම හිතන තැන තමයි අපිට මහත්යව කියන තැනින් ගැලවෙන්නේ. පුළුවන් කැමි තෘෂ්ණාවෙන් මිදෙන්න. මොකද අපිට තාම යන්න බැරි අපි තුල ගැටීම් සකස් වෙන්නේ අපි මේවා අල්ලගෙන ඉන්නේ මහත්යව මේවේ අනිත්‍යභාවය නොදකින නිසා. ඒක තමා තුලින් විතරක් දැකලා හරියන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ කියනවා අතීත පංච උපාදානස්කන්ධය අනාගත වර්තමාන පංච උපාදානස්කන්ධය අනිත්‍යභාවයෙන් දකින්න කියලා. ඒ කියන්නේ අතීතේ අනාගත වර්තමානයේ මේ හැම රූපයකම අනිත්‍යභාවය දකින්න ඕනේ. ඒ කියන්නේ තමන්ගේ ශේෂ මට ඒක කියන්න බෑ. දැන් මම දන්නවා මහත්මයා මගේ හිතේ තිබ්බා උපාදානයන් මොනවද කියලා. ඒතකොට මගේ හිතේ තියෙන උපාදානයන් ඔස්සේ තමයි මම හිත ඉස්සරහට අබාගෙන ගියේ. ඒතකොට මහත්මයා දන්නවා මහත්මයාගේ හිතේ තියෙන උපාදානයන් මොනවද කියන කාරණේ. ඒතකොට ඒ උපාදානයන් ඔස්සේ තමයි මහත්මයා ඉස්සරහට අරගෙන යන්න ඕනේ මහත්මයා. එහෙම වුණොත් තමයි අපිට ඒ රූප කෙරෙහි තියෙනා වූ කැමැත්තෙන් මිදෙන්න පුළුවන්. ඒ මිදෙන තරමටමයි අපි ඇලීම් ගැටීම් අඩු කරගන්නේ. මොකද මිදෙන්නේ නැති තරමට ඇලීම් ගැටීම් වැඩි වෙනවා. මිදීමේ තරමට අපි තුල ඇලීම් ගැටීම් අඩු වෙනවා. ඒතකොට අපි තුල ඇලීම් ගැටීම් වැඩි වෙනවා කියන කාරණයෙන් කියන්නේ අපි අතන තාම අතෙන්ටයි හිත යොමු කරන්න ඕනේ මෙතෙන්ට නෙමෙයි. එතෙන්ටයි හිත යොමු කරගන්න. ඒ නිසා කොයි දේත් මාත්‍යෝ යථා ස්වභාවය දකින්න. මොකද මේක අමුත්තක් දකින්නව නෙමෙයි. යථාර්ථය දකින්න. මේකයි යථාර්ථය කියන කාරණේ දකින්න. මේ ඔක්කොම විනාශ වෙලා යනවා. එහෙමයි. අනිත්‍යභාවයට පත් වෙන මේ ජීවිතේ විතර නෙමෙයි. යා ඊළඟ ජීවිතයට පත් වුණාට පස්සේ මොකද්ද වෙන්නේ කියලා දකින්න. දැන් දේශපාලඥයෙක් වේවා ස්වාමීන් වහන්සේලා වේවා මොකක්ද මේ මරුණාට පස්සේ වෙන්නේ? එයා තුල සීලයක් තිබ්බේ නැත්නම් එයා තුල මේ දානයක් තිබ්බේ නැත්නම් පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවය දැක්කේ නැත්නම් ඒගොල්ලෝ කොයි ආකාරයේ තැන්වල කොයි විදිහේ උපත ලබනවාද කියන කාරණේ මාත්‍යෝ එතනත් සකස් කරගන්න. එතනත් බය සකස් කරගන්න. අනාගත වශයෙන් උත් ඒගොල්ලන්ගේ පංච උපාදානස්කන්ධය. එහෙම දැකීමේ මේ උතනමයි තමයි මාත්‍යෝ සැනසෙල් නමුතෝ. ඔතන නිසානස මමත්වය අයින් වෙන්නේ කොයි හරි. මමත්වයේ අයින් වෙන රහතන් වහන්සේ. තේරෙනවද? මමත්වයේ දැඩිභාවයයි සතර අපායෙ මිදෙන කෙනා තුල අයින් වෙන්නේ. තේරෙනවද? මමත්වයේ දැඩිභාවය. මමයේ කියලා ගන්නා වූ දැඩිභාවය. එතකොට මේ පංච උපාදානස්කන්ධයේ දැඩිභාවය තමයි සෝවාන් ඵලයේදී අයින් වෙන්නේ. ඉන් එහාට මහත්යෝ මමත්වයේ නැති කරන්නේ රහතන් වහන්සේ තමයි. එයා මේ පංච උපාදානස්කන්ධේ සම්පූර්ණයෙන් මේ අනිත්‍යය කියලා අවබෝධ කරගත්ත තැන තමයි යා තුල මමත්වයේ ෂේ වෙලා යන්නේ. එතකන් මහත්යෝ සතර අපායෙ මිදෙන කෙනා තුල මමත්වයේ දැඩිභාවයයි අයින් වෙන්නේ. ඒකට අයින් කරන්න මොනවද වෙනම තමයි තියෙනවා. මමත්වයේ දැඩිභාවය අයින් කරගන්න ඕනේ මහත්යෝ අර පංච උපාදානස්කන්ධය අනිත්‍යභාවය. ඒතකොට පංච උපාදානස්කන්ධය අනිත්‍යභාවය වැඩෙන්නේ තෙරුවන් කෙරේ අචල සද්ධාවත් සීලයක් තුලින්. ඒ දෙකේ ඵලය තමයි අර හිතේ සමාධිමත් භාවය. ඒ සමාධිමත් හිතෙන් තමයි මාත්‍ය අපිට අනිත්‍ය දුක්ඛ අනාත්ම සංඥා ලෝකයේ තුල අපි දකින්නේ. මොකද යා තුල සීලෙකුත් නැත්නම් සීලෙනුත් දුර්වල නම් යා තෙරුවන් කෙරේ සද්ධාවෙන් දුර්වල නම් එයාගේ හිත කවදාක සමාධියකට යන්නේ. ඉතින් සමාධියකට නොවන හිතෙන් පංච උපාදානස්කන්ධයක අනිත්‍යභාවයක් එයා දකින්නේ. එයාට බෑ. හිතේ කුකුස් වැඩි, ව්‍යාකූල වැඩි. ඒ නිසා අර කාරණාම සිහිපත් මතු කරගෙන ගන්න ඕනේ. තෙරුවන් කෙරේ සද්ධාව කියන කාරණේ. මොකද සද්ධාවමයි බලවත් වෙන්නේ. සද්ධාව සකස් වුණ කෙනා බුදුරජාණන් වහන්සේගේ මාර්ගයෙන් පිට යන්නේ නැහැ මාත්‍ය. ඒක තමයි සද්ධාව කියන කාරණේ. දැන් මම මාත්‍යට දත්මටකයි කිව්වා අනේ පිළිසිතුමාට අවසාන වෙලාවේ මැරෙන්න යන වෙලාවේ තමයි සාරිපුත්ත මහ රහතන් වහන්සේව ගෙන්නගෙන බණ ටිකක් අහන්න ඕනේ කිව්වාම සාරිපුත්ත මහ රහතන් වහන්සේ කියන්නේ මොකක්ද අනේ පිළිසිතුමාට සෝවාන් වෙච්ච කෙනාට මේ සිටුතුමනි මේ ඇස අනිත්‍යයි. මේ ඇස අනිත්‍ය නිසා මේ ඇස නිසා සකස් වෙන්නා වූ වේදනාවට බැඳෙන්න එපා. මේ පඨවි ධාතුව මේ ආපෝ ධාතුව මේ තේජෝ වායු ධාතුව අනිත්‍යයි. ඒ නිසා මේ තේජෝ ධාතුව නිසා සකස් වෙන්නා වූ වේදනාවට බැඳෙන්න එපා කියලා. ඒ වෙලාවේ මහත්යෝ අනේ පිළිසිතුමා කියනවා ස්වාමීන් වහන්සේ මෙවැනි ධර්මයක් මම අහලා තිබ්බේ නැහැ කියලා. ඒතකොට බලන්නකෝ එහෙනම් දැන් සෝවාන් වෙලා හිටපු කෙනා නේද? එහෙනම් අරසා ගැඹුරු ධර්මයක් අහලා තිබ්බේ නැහැ කියනවා. එහෙනම් මහත්යෝ කොහොමද යා සෝවාන් උනේ? සද්ධාවමයි එතන මුලුනේ. සද්ධාවමයි. බුදුරජාන් වහන්සේ අන්න අහවල් ගමේ වැඩ ඉන්නවා කියද්දි මහත්යාට එළි වෙනකන් ඉන්න සිහියක් තිබ්බේ නැහැ. ඇහුවා විතරයි බුදුරජාණන් වහන්සේ කියන වචනේ. අර සාංශාරික පුරුද්දට මහත්යෝ ඒ රෑම ගියා ආලෝකයේ උපදගෙන නේද? ඒක තමයි දක්ෂම තැන. දක්ෂම තැන ඒකයි. තේරෙන්නේ? අටවිසි බුදුරජාණන් වහන්සේලාට 365 දවසේම පහන්පත් උනත් මහත්යෝ තේරුණාද? අපි හඳයි ඉරයි නැති රෑයක ඔය පහන් 28ම නෙවුනොත් අපිට අඳුරේ අතපත ගන්න සිද්ධ වෙනවා නේ. එහෙනම් ඒ පහන් වල වටිනාකමක් නැහැ. නේද? මොකද අපි හඳයි ඉර නැති දවස් හඳ නැති රාත්‍රියක ඔය පහන් 28ම නිවුනොත් මාත්‍යෝ අපිට අන්ධකාරයේ අතපත ගන්න සිද්ධ වෙන්නේ. ආලෝකයක් නැහැ. එහෙනම් අපි දක්ෂ වෙන්න ඕනේ අන්න රණේ පිළිසිතුමා මහ රාත්‍රියක් කිසිම පහන් ආලෝකයෙන්තරව හදවතින් ආලෝකමත් කළා වගේ අන්නේ ආලෝකය ඇති කරගන්න. අන්න එතන තමයි දක්ෂතාවය තියෙන්නේ. ඔව්. එතන තමයි දක්ෂතාවය.
මොකෝ සංසාරයේ බුදුරජාණන් වහන්සේලා ලක්ෂ ගාණක් පහළ වුණ මේ සංසාරයේ මහත්යෝ අපි බුදුරජාණන් වහන්සේලා උදෙසා පත්තු කළා වූ පහන් ආලෝකයේ එක පිටක් කරලා ගත්තොත් ඒක මේ ඉරේ ආලෝකයට වඩා වැඩි. එහෙනම් සංසාරේ එච්චර අපි පහන් පත්තු කරලා තියෙනවා බුදුරජාණන් වහන්සේලා උදෙසා. ඔව්. නමුත් අපි තාම එච්චර පහන් පත්තු කළත් අපිට අන්ධකාරයක් ආවොත් අපි එතන අඳුරේ ඉන්න ඕනේ. නේද? ඒ නමුත් අන්න එතන අපි කල්පනා කරන්න ඕනේ. එතන නෙමෙයි එහෙමනම් වටිනාකම තියෙන්නේ. මොකද ඒකේ වටිනාකමක් නැත්තේ නැහැ. තේරෙන දේව සංස්කාර. නමුත් ඒවා අනිත්‍ය වෙන දේවල්. ඒ නිසා අතීතයේ මහත් වේලා පත්තු කළා වූ කෝටි ගාණක් පහන් ආලෝක මහත්ය ආලෝකවල සංස්කාර ශක්තිය මහත් වේලා තුල සැඟවිලා තියෙනවා. තේරෙනවද? විපාක දෙන්න මෝදු වෙන්න ඉඩ නැහැ. මොකද ඉඩ නැත්තේ මහත් වේලා අනිත්‍ය සංඥාවකට යන්නේ. දක්ෂ අඩුයි. දක්ෂතාවය අඩුයි. ඒ නිසා අරව සැඟවිලා බලාගෙන ඉන්නවා විපාක දෙන්න. ඒ නිසා මහත් වේලා මේ පැත්ත මතු කරලා ගන්න ඕනේ. ඒ පැත්ත මතු කරලා ගනිද්දී අතීතයේ තිබ්බා වූ ඒ ගොඩාක් දේවල් මතුවලා අයෝමය ශක්තියක් හැටියට එකපාරට එනවා මාත්. අපිට දැන් හිතන මේ දුර්වල බයක් සකස් වෙන්නේ නැහැ. නමුත් අපිට එතෙන්ට ඒ තීර හිත ගන්න ඕනේ මාත්. විශ්වාසය සකස් කරගන්න. සංසාර බය දැකලා තෙරුවන් කෙරේ ශ්‍රද්ධාව සකස් කරගන්න. එතෙන්දී අර අතීත කුසල් ඔක්කොම එකපාරට අයෝමය ශක්තියක් වශයෙන් මතුවලා ඉන්න පුළුවන්. තේන්න. මොකද අතීතයේ මේකයි මම කිව්වේ බුදුරජාණන් වහන්සේලා උදෙසා මහත්යා පහන් පත්තු කරපු පහන් ආලෝක එක පිටක් කරලා ගත්තොත් මේ සූර්යාගේ ආලෝකේ පරාදයි මහත්යෝ. එච්චර දෙයක් කරලා තියෙනවා. ඒ නිසා මේ ජීවිතෙත් අපි පහන් පත්තු කරලා විතරක් මිය යනවා නම් ඒකේ තේරුමක් නැහැ. ඒ නිසා අපි බලන්න ඕනේ මහත්යෝ අන්න අර ආලෝකේ නිමුණට පස්සේ අන්ධකාරය සකස් වෙන තැනකට නෙමෙයි ආලෝකේ නැති වෙච්ච තැනදී අර අනේපිඩු සිටුරුමා යම්සේද ප්‍රභාස්වර ආලෝකයක් Tamanගේ හිත තුලින්ම පංච නීවරණ යටපත් වූ හිත තුලින්ම මතු කරලා ගත්තේ අන්නේ ආලෝකය අපි සකස් කරගත්තා නම් මාත්‍යෝ පහන් ලක්ෂ ගානකට වඩා ඒක වටිනවායි කියන කාරණේ අපි හිතන්න ඕනේ. ඒක එතනමයි අපි ගන්න ඕනේ. සංසාරේ බය ඇති කරගන්න ලෝකේ කොච්චර සුන්දර වුණත් කොච්චර විසිතුරු වුණත් මාත්‍යෝ ඒ විසිතුරු සුන්දර වූ ලෝකේ කියන කතාව දුකම කියන කතාව තමයි. ලෝකේ සුන්දර වෙන්න විසිතුරු වෙන්න සංකීර්ණ වෙන්න ඒ කියන්නේ දුක වැඩි කියන කාරණේ. මොකද ලෝකේ සුන්දර වෙන්නේ සංකීර්ණ වෙන්නේ ලස්සන වෙන්නේ මාත්‍යෝ මිනිස්යාගේ හිතේ වේගවත් භාවය නිසා. හිතේ වේගවත් භාවය නිසා තමයි සංකීර්ණ භාවය කියන්නේ. ඔය ලෝකේ සංකීර්ණ භාවය කියන්නේ මිනිස්යාගේ හිතේ වේගවත් භාවය. ලෝකේ සුන්දර වෙනවා ලස්සන වෙනවා කියන මිනිස්යාගේ හිතේ වේගවත් භාවය වෙන දෙයක් නෙමෙයි. මිනිස්යාගේ හිතයි මේ ක්‍රියාකාරීත්වය. මිනිස්යාගේ හිතෙන් තොරව යමක් වෙන්න බෑ. එහෙනම් ඒ හිත වේගවත් කියන්නේ මාත්‍ය සංස්කාර වේගවත් කියන කාරණය. ඒ සංස්කාර වේගවත් කියන කාරණය කියන්නේ මාත්‍ය දුක වැඩි මෙලෝ පරලෝ දුක වැඩි කියන කාරණය. තේරෙනවද? ඒ නිසා ඔය වේගයේ සංකීර්ණ භාවයට කොතනකවත් ඇලෙන්න යන්න එපා. වේගය දැක්ක තැනදී සංකීර්ණ භාවය දැක්ක තැනදී මාත්‍ය බය වෙන්න ඕනේ. මෙතන දුකයි තියෙන්නේ කියලා. බය වෙන්න ඕනේ. ඒක තමයි ඇත්ත. ඒක තමයි ඇත්ත. ඒ නිසා මාත්‍යෝ අන්න එතන හැම වෙලාවෙම හිත පිහිටව ගන්න. සංසාර බයම දකින්න. බය නොදකින්න කෙනාට මාත්‍යෝ මෙතනින් අඩියක්වත් තියන්න බෑ. වෙන දෙයක් නෙමෙයි තියෙන සංසාර බය. සංසාර බය ඇති කරගන්න ඕනේ බුදුරජාණන් වහන්සේ කෙරෙහි ශ්‍රද්ධාව සකස් කරගනිමින්. සද්ධර්ම ශ්‍රවණයෙන් තමයි කල්යාණ මිත්‍ර ආශ්‍රය සද්ධර්ම ශ්‍රවණය තමයි ඒක සකස් කරලා දෙන්නේ. ඒ නිසා හැම වෙලාවෙම මේ පුළුවන් තරම් ශාසනය උදෙසා සේවය කරන ගම හැමතැනටම මේ ධර්මයේ පැත්ත අනිත්‍යයි කියන කාරණේ හැම වෙලාවෙම වඩන්න. ඒක එච්චර අමාරුවක් නෑ මාත්‍යෝ. ඔය හිත මේක අමාරුයි කියද්දි මේ ඔය හිතක් කියන්නේ. ඒ හිත අඳුන ගන්න. එතකොට ඉස්සරහට යන්න බෑ. දැන් මට මේක ලේසි කියන හිතක් සකස් කරගන්න. ඔතන හිතක් එක්ක හිතට ඔය ගනුදෙනු කරන්න තියෙන්නේ. ඒ නිසා ඒ හිත කියන කාරණේ අඳුර බුදුරජාණන් වහන්සේ කියනවා හිත කියන්නේ මායя කියලා. තේරෙනවද? මොකද හිත කී දහහක් මායя තමයි ඉතින් අවලක් කරන්නේ. එහෙමයි. එතනදී මායя වෙන්නේ හිත මාත්‍යෝ. මායя වෙන්නේ හිත. තේරෙනවද? දැන් ආයිමත් මායя වෙන්නේ රූපය. තේරෙනවද? හිත පංච උපාදානස්කන්ධය කියලා ගත්තාම ওই සියල්ලම අදාළ වෙනවා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ මායя කියනවා මාත්‍යෝ වසවර්තියට. ඒ කියන්නේ පරිනිම්මිත වසවර්තියේ ඉන්න මාර පුත්‍රයා. එයත් මායя. මායя කියලා ඔය කාරණා තුනක් කියනවා. ඔය රූපය මේ හිත පංච උපාදානස්කන්ධේ පරිනිම්මිත වසවර්තියේ ඉන්න මායя. එයා මාත්‍යෝ පරිනිම්මිත වසවර්තියේ ඉන්න ප්‍රධාන දෙවියා. තේරෙනවද? එයා ආයිමත් ධර්මයට කැමති නෑ. එයා කැමති මේ කෙලිලොල් භාවයට කාමච්ඡන්දයෙන් විතරයි. එයා අපි ගත්තොත් දැන් අපි කියමු මේ ලංකාවේ ඉන්න මිනිස්සු ඉන්නවනේ. දැන් ඒගොල්ලෝ මේ මිනිස්සුන්ගෙන් සමහරු ඉන්න ඔය මහා ප්‍රකෝටිපතියෝ. තේරෙනවද? ඔය දේශපාලඥයන්ගේ පුතු ඔය ව්‍යාපාරෙන්ගේ ලොකු පුතු ඉන්නවා. ඒගොල්ලෝ සියලුම දේෙන් ආඩ්‍යයි. නමුත් මාත්‍රෝ ඒ සියලුම දේ ආඩ්‍ය වුණාත් ඒගොල්ලෝ ධර්මයේ කැමති. මත කකුල් දෙක දික් කරගන්නවා. දික් කරගන්න කමන්නේ. අද ධර්මයට කැමති නැහැ. නමුත් ඒගොල්ලෝ අරසා ශාස්ත්‍රීය ජීවිතයක් ගත්තේ කුමක් නිසාද?
පෙර පින නිසා. පෙර පින නිසා ලැබුණේ. දැන් පින නිසා මෙතෙන්ට ආවත් දැන් ඒගොල්ලෝ ධර්මයට කැමති. ඒගොල්ලන් කැමතිම කාමයන්ට. අන්න ඒ වගේ තමයි අරයා. එයා එතෙන්ට යන්නේ පිනට. පින්. නමුත් එයා දැන් එතන ධර්මයට කැමැත්තක් නැහැ. එයා කාගේ තුලවත් ධර්මය සකස් වෙනවට දෙන්නේ නැහැ මහත්තයෝ. නමුත් මේ පරිනිම්මිත වසවත්තේ ඉන්න මාර්යා කියන්නේ මේ ලෝකේ ඉන්න ජීවමාන චරිතයක්. සක්‍රයාගේ චරිතය ජීවමානයි වගේ මහත්තයෝ පරිනිම්මිත වසවත්තේ ඉන්න මාර පුත්‍රයාගේ චරිතය ජීවමානයි. නමුත් මේ මාර්යා මහත්තයෝ අපි ළඟට එන්නේ නැහැ. ඒක හොඳට හිතා ගන්න. මොකද අපිට මාර්යා වෙන්නේ හිතයි රූපයයි විතරයි. හොඳේ මේ මාර්යා එන්නේ බුදුරජාණන් වහන්සේ ළඟට රහතන් වහන්සේලා ළඟට පසේ බුදුරජාණන් වහන්සේලා ළඟට. මොකද එයා එන්නේ අවසාන මෙහෙයුමට. දැන් එයාට තේරෙනවා නම් කෙනෙක් දැන් සම්මා සම්බුද්ධත්වයට පත් වෙන්න යන්නේ කියලා. අන්න එතනදී තමයි එයා බහින්නේ. ඒක වළක්වන්න. එයාට තේරෙනවා නම් කෙනෙක් රහත් මෙයා දැන් රහත් භාවය අවබෝධ කරගන්න චතුරාර්ය සත්‍ය අවබෝධය යන්නේ කියලා. අන්න එයා එතෙන්ට බහිනවා මාත්. ඉන් මෙහා අනිත්‍යයට මාර්යා එන්නේ නැහැ. මාර්යා එන්නේ අවසාන ජයග්‍රහණය වළක්වන්න තමයි මාර්යා ඉන්නේ මාත්‍යෝ. එතකන් අපිට මාර්යා වෙන්නේ හිත සහ රූපය. ඒක හොඳට අවබෝධ කරගන්න ඕනේ. අපිට මාර්යා වෙන්නේ හිතයි රූපයයි. එහෙම නැතුව අර පරිනිම්මිත බසවත්තේ මාර පුත්‍රයා නෙමෙයි. අපි දන්න ස්වාමීන් වහන්සේ නමක් ඉන්නවා. ඒ ස්වාමීන් වහන්සේ එක් වෙලා රෑ සමාධියෙන් පසු වෙනකොට මහත්තයෝ ඒ ස්වාමීන් වහන්සේට පේනවා එයාට මීටර් 20ක් විතර ඉස්සරහෙන් එක පාටම කුළුමියෝ රැලක් කුළුහරක් රැලක් පහළ වෙනවා. රැලක් ඒක රංචුවක්. දැන් මේ ස්වාමීන් වහන්සේ සමාධියෙන් ඉන්නේ. ඒක සමාධිය කියන්නේ පංච නීවරණ යට වෙලා එයාට කිසි බයක් සකස් වෙන්නේ. ඒක ධර්මයේ ශක්තියක් ඒක. ඒක දැන් කුළුහරක් මේ රැළ අර මීටර් 20ක් විතර ඉස්සරහින් එකපාරට පහළ වෙලා මහත්තයෝ නහයෙන් දුම් පිඹගෙන මේ කුළුහරක් රැළ කඩාගෙන ස්වාමීන් වහන්සේ ඉස්සරහට එනවලු. දැන් සමාධියෙන් මේ ස්වාමීන් වහන්සේ සමාධියෙන් ඉන්නේ. දැන් එහෙම සකසනකොට ස්වාමීන් වහන්සේට බයක් සකස් වෙන්නේ නැහැ. මේ කුළුමී මොරැළ මෙහෙම ඉස්සරහට ඇවිල්ලා ස්වාමීන් වහන්සේට මීටර් 2ක් විතර වෙනකම් ඉස්සරහට කඩාගෙන දූවිලි පිඟවන එනවලු. ඇවිල්ලා මාත්‍රෝ එහෙම්ම වම් පැත්තට හැරලා පැනලා දුවලා. මොකද ඒගොල්ලන්ට මෙතනින් ඉස්සරහට එන්න බෑ සාර ධර්මයේ ශක්තිය නිසා. තේරෙනවද? ඒතකොට ස්වාමීන් වහන්සේ දකින්න කුළුමී මොරැළ මෙහෙම පැනලා දුවනවා. දුවනකොට මහත්තයෝ ස්වාමීන් වහන්සේ කියනවා ආයිමත් අර මීටර් 20 අතනදී තනි කුළුමීමෙක් පහළ වෙනවලු. එයා තනි එක්කනේ. ඒ තනි කුළුමීමගේ උස අඩි 7ක් විතර කියනවා. තේරෙනවද? එයාගේ මුළු ශරීරෙම වෙල්වට් එකක් වගේ දිලිසෙනවා. දහස්කඩ සිවුරක් වගේ පුංචි කොටු වලින් දහස්කඩ සිවුරක් පෙරෝලා වගේ ග්‍රීස් ගාලා වගේ වෙල්වට් එකක් වගේ දිලිසෙනවා කියනවා. අන්තිබිලා නෑ. නමුත් එයාගේ මේ නහයට මහත්තයෝ ලොකු රත්තරන් වලල්ලක් එල්ලෙනවා කියනවා. තේරෙනවද? එතකොට ඒ ස්වභාවයෙන් මෙයා දකිනවා මේ මාරයා කියලා. තේරෙනවද? එතකොට අර කුළුමීම මේ අපි මේ කියන තරම් වෙලාවක් ඒවට ගත වෙන්නේ එක ෂණයෙන් සිද්ධ වෙලා ඉවරයි. අර කුළුමීම තනි කුළුමීම මේ කට්ටිය පැනලා ගියාට පස්සේ අතන පහළ වෙනවා. පහළ වෙලා තනි කුමුල පිඹගෙන එනවලු මහත්තයෝ. නායෙන් දුම් විසි කරගෙන එන්නේ. එයාත් අතෙන්ටම ඇවිල්ලා පැනලා දුවනවා. මොකද එයාටත් එන්න බැරි වුණා. අන්න ඒ වෙලාවේ හාමුදුරුවෝ දැනගෙන තියෙනවා අර මුලින් ආවේ කවුද මාර්යාගේ පිරිවර. මොකද මාර්යාගේ පිරිසට මහත්තයෝ ඕනම අවස්ථාවක ඕනම වේශයක් ගන්න පුළුවන්. ඒ ඕනම වේශයක් ඒගොල්ලන්ට ගන්න පුළුවන්. ඒතකොට අර පිරිවරට බැරි වෙච්ච කොට තමයි මාර්යා අතෙන්ට බැස්සේ. තේරෙනවද? ඒ වගේ මාර්යා කියන චරිතයත් මහත්තයෝ ජීවමාන චරිතයක්. නමුත් ඒ චරිතයට අපි දැම්ම බය වෙන්න ඕනේ නැහැ. එතෙන්ට එහා ඉන්නේ මහත්තයෝ අපි කවදා හරි දවසක අර රහත් භාවය අවබෝධ කරගන්න අවස්ථාවේ හෝ ඒ අයින් එහාට බුදුරජාණන් වහන්සේලා ළඟට එන්නේ. තේරෙනවද? ඉතින් ඒ වගේ ඊට පස්සේ රහතන් අපි කියමු රහත් භාවය කෙනෙක් අපි කවදා හරි අවබෝධ කරගත්ත කියලා. ඒතකොට ඒ අවබෝධ ගත්ත පස්සේ මාර්යාට ඒක ප්‍රශ්නයක්. මොකද මාර්යා දන්නවා දැන් මාර්යාගෙන් යාව මිදුණා කියලා. දැන් මාර්යා දැන් මිදුණාදී මාර්යා පරාද වුණා. පරාද වුණා දැන් මාර්යාට තවත් සටනක් තියෙනවා. මොකද මෙයා ජීවතුන් අතර හිටියොත් මෙයා මේ ධර්මයේ ලෝකෙට කියනවායි කියන කාරණේ. අන්න ඊට පස්සේ දෙවනුව මාර්යා ආයිම එයා ඉස්සරහට එනවා. තේරෙනවද? ඒ වගේ මාර්යාගේ ජවනිකාව මේ ලෝකයේ තියෙන සැබෑ චරිතයක්. කොයි වෙලාවකවත් මාර්යා කියන චරිතය සමහරු කියනවා මාර්යා කියන්නේ සංකල්පයක් කරවමිනවා කියලා. නෑ මාර්යා කියන්නේ ජීවමාන චරිතයක්මයි. නමුත් ඒ ජීවමාන චරිතය අපි ළඟට එන්නේ නෑ. එයා එන්නේ අර ප්‍රධාන කට්ටි දෙක තුනට තද ගනුදෙනු කරන්නේ. මෙහා මාර පිරිස් තමයි එන්නේ. නමුත් එතකන් අපිට මාර්යා වෙන්නේ මාත්‍යෝ සිතයි රූපයයි. ඒ කියන්නේ පංච උපාදානස්කන්ධය. ඒ නිසා හැම වෙලාවෙම සිත කියන කාරණේදී පංච මෙන්න මාර්යායි කියලා දකින්න ඕනේ. අපි ඉස්සරහට කවුරු රූපයක් ආවත් ඒක මාර්යා කියලා දකින්න ඕනේ. එහෙම දැක්කොත් තමයි අපි එන්නේ ඉස්සෙල්ලා සූදානම් වෙන්නේ. තේරෙනවද? එන්නේ ඉස්සෙල්ලා සූදානම් වෙන්නේ. අපිට එතකොට සූදානම් වෙන්න පුළුවන් මෙන්න එනවා මේ එන්නේ මට කේන්තියක් සකස් කරන්න මම කේන්ති ගන්නෑ කියන අදිෂ්ඨානෙ මෙයා ඉන්නවා. තේරෙනවද? ඒක තමයි එතන තමයි අපි සකස් කරගන්න ඕනේ මහත්තයෝ. ඒක මේ කේන්ති පැත්තත් ප්‍රිය පැත්තත් දෙකම එකයි.
ප්‍රිය පැත්ත කියන්නේ මොකද මහත්තයෝ? මෛත්‍රී ඇලීම. ඒ දෙකම සංස්කාර. අරක කුසල් මේක අකුසල්. දෙකම සංස්කාරක භවයට යනවා. එතනදී අපි ඉදිරියට යනකොට මහත්තයෝ දෙකම අත්හැරෙන්න ඕනේ. නමුත් මේ සතර අපායේ මිදෙන්න යන ගමනේදී මෛත්‍රී කියන දේ සකස් කර ගන්න ඕනේ. ඒකත් අයින් කරන්න ඕනේ. ඒක සකස් කර ගන්න ඕනේ. අරක තමයි ද්වේෂය තමයි අයින් කර ගන්න ඕනේ. ඒ කියන්නේ ද්වේෂය කියන දේ බොහොම දරුණුම දෙයක් කියන කාරණේ හිතන්න ඕනේ මහත්තයෝ. ද්වේෂය හරි දරුණුයි. ඒ ද්වේෂයේ දරුණුභාවය මොකද අපි දන්නේ මහත්තයෝ අපි සතර අපායෙන් මිදිලා නොහිටියොත් මැරෙන වෙලාව කොහොම වෙනවද කියලා. ඒක හරි භයානක තැනක්. අපිට එක මැරෙන වෙලාව මහත්තයෝ එක ෂණයෙන් සිතුවිලි 10 ගාණක් මතුවලා එන වෙලාවක්. එක මේ නිකන් මේ වගේ වෙලාවක් නෙමෙයි සිතුවිලි 10 ගාණක් මතුවලා එනවා. ඒ 10 ගාණක් මතුවලා එන වෙලාවේ මහත්තයෝ අවසාන චුති හිත අවසාන සකස් වෙන වෙලාවේ ඇති වුණා වූ හිතට තමයි ප්‍රතිසන්දිය දෙන්නේ. තේන්න. එතකන් අපි ඒක කොයි මොකක්ද වේද කියලා කියන්න බෑ අපි සීලෙන් පරිපූර්ණ නැත්තම්. අපි දැනගන්න ඕනේ එන සිතුවිලි අනිත්‍ය වශයෙන් දැකලා ශක්තියක් අපිට තියෙන්න ඕනේ. හිතේ සංසිඳීමක් සමාධියක් අපිට තියෙන්න ඕනේ. එහෙම නැත්තම් මහත්තයෝ අර සකස් වෙන්නා වූ එක ෂණයෙන් සකස් වෙන්නා වූ හිත 10 ගාණ අතර අවසාන හිත අහුවෙච්ච දේ අහුණා. ආයිමත් කිසිම ගැළවිල්ලක් නැහැ. ඒක ද්වේෂ හිතක් වුණොත් ඉවරයි. ද්වේෂ හිතක් වුණොත් ඉවරයි. ඒ නිසා හුඟක්ම වෙලාවට තෙරුවන් කෙරේ සද්ධාව සීලය පරිපූර්ණ නැත්තම් මාත්‍ය අකුසල්ම තමයි සකස් වෙලා යන්නේ. මොකද එතනදී අමූලිකා සද්ධාව තියෙනවා. ඒ ආකාරවතී සද්ධාවයි වැදගත් සද්ධාව අමූලිකා සද්ධාව අපිව මහා තැන්වල හිර කරනවා මාත්‍ය. බුදුරජාණන් වහන්සේ ඒකයි මහා පොළොවෙන් පස් අවුරක් කරන් කියන්නේ මෙච්චරයි සුගතිගාමී වෙන්නේ කියන්නේ මේ ඉන්න මිනිස්සෙන්ගේ මෙච්චරයි සද්ධාව ආකාරවතී සද්ධාව හැටියට සකස් කරගෙන තියෙන කියන කාරණේ. පන්සල් යනවා තමයි සිල් ගන්නවා තමයි දන් දෙනවා තමයි. නමුත් ආකාරවතී සද්ධාාවක් නැහැ. බුදුරජාණන් වහන්සේගේ ගුණයන් ධර්ම රත්නයේ සංඝ රත්නයේ ගුණයන් කෙරෙහි අවබෝධයෙන් දැන ඇති කරගත්තා වූ ශ්‍රද්ධාවක් නැහැ. ෂණයෙන් වෙනස් වෙනවා අභියෝගයක් ඉස්සරහදී මාත්‍ය. ඒ නිසා ඒක හරි භයානකයි. ඒ නිසාමයි මේ අපි සතර අපායෙන් මිදෙනවායි කියන තැන වටිනාම තැන කියලා බුදුරජාණන් වහන්සේ වර්ණනා කරන්නේ. ඉන් එහාට යන්න අනේ පිළිසිතුමාටවත් ඉන් එහාට යන්න බුදුරජාණන් වහන්සේ කිව්වේ නැහැ. විශාකාවටවත් අවුරුදු 7 දී සෝවාන් වෙලාවත් ඒත් කිව්වේ නැහැ. මොකද එතන තමයි තැන. ඉතින් එහාට ප්‍රශ්නයක් නැහැ. කවුරුත් බයක් නැහැ මහත්තයෝ. ඔය ශාස්ත්‍රීය දිව්‍ය තලයක බ්‍රහ්ම තලයක මිඳලා කවදා හරි පිරිනිවී යන්න පුළුවන්. නමුත් මෙහා නම් මහත්තයෝ අදින් පස්සේ ලැබෙන්නා වූ ලෝකයේ මහත්තයෝ මහා දුෂ්කර වූ ලෝකයක්. දුකම පිරිච්ච ලෝකයක්, සංකීර්ණ වූ ලෝකයක්. ගත වෙන හැම මොහොතෙම කුසල්මයි ආයමත් කුසලයක් සිද්ධ වෙන තියෙන අවස්ථා ගොඩක් අඩුයි. ඒ වගේමයි ධර්මයක් පිරිහීගෙන යනවා, අතුරුදහන් වීගෙන යනවා, සංඝයාගේ ගුණයනුත් අතුරුදහන් වීගෙන යනවා, පිරිහීගෙන යනවා. මිනිස්යාගේ ගුණ ධර්මත් පිරිහීගෙන යනවා. ඒ නිසා මාත් ඒ බියම අපි ඇති කරගන්න ඕනේ. අනේ මන් නැවත මිනිස්සෙක් වුණොත් මොන වගේ සමාජයක් මේ ලෝකේ තියෙයිද කියන කාරණේ. කොතනත් එහෙම ව්‍යාපාරික ක්ෂේත්‍රයේ, දේශපාලන ක්ෂේත්‍රයේ වෛරයමයි සකස් වෙන්නේ, ද්වේෂයමයි සකස් වෙන්නේ. ද්වේෂයෙන් වෛරයෙන් තොරව දශමයක්වත් අපිට ඉස්සරහට තියන්න බෑ මාත්‍ය. මොකද මිනිස්සුන්ගේ හිත ඒ තරම් සංකීර්ණයි. සංකීර්ණයි කියන්නේ තෘෂ්ණාම වැඩිලා. තෘෂ්ණාම වැඩිලා කියන්නේ අයිති කරගැනීමේ කැමැත්තමයි තියෙන්නේ. එතනදි මහත්තයෝ ද්වේෂයෙන් වෛරයෙන්මයි පමණයි මේ ගමන යන්න පුළුවන්. මෛත්‍රියෙන් කවදාක ඔළුව නවපුතන යා පල්ලෙහාට යනවා. ඒක තමයි ලෝකේ ස්වභාවය. ඒ නිසා ඒවා තමයි කමටහන් මහන්තේ. එහෙම නැතු වෙන ගොඩක් ඔය ඇස්පියාගෙන වඩන්න අවශ්‍ය නැහැ මහත්මයලා. හැම වෙලාවෙම හිතන්න. ඒක දැකලා හැම වෙලාවෙම හිතන්නම ඕනේ. දැකලා විතරක් බෑ. හිතන්නම ඕනේ. හැමදේම හිතන්න. එක එක චරිත අරගෙන හිතන්න මාත්තු. එක එක තියෙනවා. ඒ උපාදානයෙන් ඒ ආකාරයෙන් තමයි අපි මිදවගත්තේ මාත්තු. එහෙම නැතුව අපිට මිදෙන්න බෑ. මොකද ඒ චරිතම අපි අරගෙන ඒවායේම අනිත්‍යභාවය දකින්න ඕනේ. අනේ මේවා මෙතන නම් මට මොනවා වේද කියන කාරණේ අපිට හිතන්න බෑ මාත්තු. අපි දන්නේ මොනවා වේද කියන්නේ. නේද? ඒ නිසා හැම වෙලාවෙම මේ කාරණා දැකීමේම මහත්ව අනිත්‍ය සංඥාව වඩා ගන්න ඕනේ. ඒ අනිත්‍ය සංඥාවම තමයි මමත්වයේ දැඩිභාවයේ අයින් කරලා දෙන්නේ. මොකද එතනින්මයි අනිත්‍යයි නොදකින තාක්කල් තමයි මම කියන තැන මෙතන සකස් කරගන්නේ. මම කියන තැන සකස් කරගන්නේ. ඒ නිසා ඒක හැම වෙලාවෙම වඩන්න ඕනේ. ගොඩ හිතට හිතමින්ම සකස් කරගන්න. ඕන විවේකයක් ලැබුණ වෙලාවකම රූපේ අනිත්‍යභාවයෙන් දකින්න මහත්ව. හැමදේම අනිත්‍යයි කියලා කොයි දේත් එක මොහොතින් වෙනස් වෙනවා කියන කාරණේ දකින්න. ඒක වෙනස් වෙන්න මහා මොහොතක් ගත වෙන්නේ නැහැ. ඒක මොහොතෙන් සියල්ල වෙනස් වෙන්න පුළුවන් කියන කාරණේ අපි දන්නේ අපේ ජීවිතේ මොකක් වෙයිද කියලා. එතකොට ඒකෙන් අනිත්‍ය සංඥා සකස් කරගන්න. එහෙමයි. මමේ කියන සංඥාව මේක ස්ථිරයි නිට්ටයයි කියන අනේ මේක සැපවත් කරන්න පුළුවන් මේවා කරන්න පුළුවන් කියන සංඥා අඩු කරගන්න. මොකද මහත් වෙලා පින් කරන්න මහත්යෝ පිනේ තියෙනා වූ මේ භයානකකම ඒකයි. පින සංස්කාරය. පින් කරන්න මහත් වෙලාට පිනේ විපාකයේ ජීවිතේට එනවා මහත්යෝ. මහත්යට පේනවා. ඒකට ඇලෙනවා. මහත්යට ඒක පේනවා. ඒ පේන්න මහත්යා පිනට ඇලෙනවා. තේරෙනවද?
නමුත් හරි ඒක හරි. නමුත් මහත්තයෝ මේ බුද්ධෝත්පාද කාලයක් මේ ධර්මයේ තියෙනවා සංඝයා ඉන්නවා. නමුත් මහත්තයෝ මේක තව අවුරුදු 100ක් යනකොට විනාශ වෙනවා. ඒ නිසා මහත්තයා මොන සංස්කාර වලින් රැකිලා හිටියත් මහත්තයෝ මේ වෙලාවේ අබුද්ධෝත්පාද කාලයක් ඉස්සරහට ආපුවාම මහත්තයෝ එතනදී අපිට ආයිමත් සරණ යන්න කෙනෙක් නැහැ. තේරුණාද? අපි අද පසේ බුදුරජාණන් වහන්සේලාට පහන් පත්තු කළාත් එදාට අපිට පහන් පත්තු කරන්නේ මහත්තයා දෙවියෙක් වෙලා හිටියත් මිනිසෙක් වෙලා හිටියත් මිත්‍යා දෘෂ්ටික බලවේගයට ධර්මයක් නැහැ. ධර්මයක් නැහැ. එහෙනම් අපි මේ අපි පහු කරගෙන ආවා වූ අබුද්ධෝත්පාදවල කාලවල වල මහත්තයෝ අපි ওই මිත්‍යා දෘෂ්ටික බලවේගයන්ට පහන් පත්තු කරලා ඕවැය කරේ සකස් කරගත්තා වූ විශ්වාසයන්මයි අපිට තාම මෙතෙන්ට එන්න ශක්තිය දෙන්නේ නැත්තේ. දෙන්නේ නැත්තේ ඒකයි. අපි අතීතේ ඒවා කරලා තියෙනවා. මොකද අබුද්ධෝත්පාද කාල අවුරුදු ලක්ෂ ගණන් දිගයි. බුදුරජාණන් වහන්සේලා කාල තමයි අවුරුදු 2600යි නැත්නම් 2200යි ඔය වගේ කෙටි. නමුත් අබුද්ධෝත්පාද කාල අවුරුදු ලක්ෂ ගණන් දිගයි. එතකොට මේ ලක්ෂ ගණන් දිග කාලවල වල මහත්යා මිනිසෙක් වෙලා හිටියත් දෙවියෙක් හිටියත් පහන් පත්තු කරන්නේ මිත්‍යා දෘෂ්ටික බලවේග වලටමයි. නේද? එහෙනම් ඒ වයින් අපි ගොඩනගා ගත්තා වූ අප්‍රමාණ ඒ පැත්තට ඇදුන සංඥා තියෙනවා මහත්තයා. ඒ නිසාමයි අපිට තාම ඔව් දැන් පැවිද්ද කියන දේ ලෝකේ තියෙන දුර්ලභම දෙයක්. නේද? පැවිද්ද කියන්නේ ලෝකේ දුර්ලභම දෙයක්. ලෝකේ පැවිද්ද දුර්ලභ වෙන්නේ ඇයි මහත්තයෝ? අපි අතීතේ චීවරයට ඒ තරමටම අපි අගෞරව කරලා තියෙනවා. තේරෙනවද? චීවරය කියන දෙයට අපි ඒ තරම්ම උතුම් චීවරේ බුදුරජාණන් වහන්සේලා දරූ චීවරයට අපි සංසාරේ එච්චරම අගෞරව කරලා තියෙනවා. ඒ සංස අපි දන්නේ අපිට තේරෙන්නේ නැහැ මහත්තයා. තේරෙනවද? ඒකේ විපාකයක් හැටියටයි අපිට මේ ශාසනයේ පැවිද්ද කියන දේ දුර්ලභ වෙන්නේ. මොකද ඒ තරම් අකුසල් තියෙනවා සංසාරේ අපෙන් වෙලා. තේරෙනවද? ඒ සංසාරේ වෙලා තියෙනවා. ඒ නිසා මහත්තයා මේ මොහොතේ තව දවසක් ඉස්සරහට දාන්න යන්න එපා. මොකද දවසක් කියන්නේ ශාසනය අතුරුදහන් වීමට දවසක් ලඟ වුණායි කියන කාරණය. එතනම හිතති පිට ගන්න ඕනේ. ඒකමයි බලන්න. තව ගොඩාක් නමුත් මහත්යලා කරන පින් නිසා මහත්යලාට මේ සැප තියෙනවා. නමුත් ඕක මහත්යෝ ස්ථිර දෙයක් නන් නෙමෙයි. හොඳට හිතා ගන්න ඉදිරියේ දෙන්නේ අබුද්ධෝත්පාද කාලයක්. ධර්මයේ නැති කාලයක්. ඒ කාලවල වලදී පින වැඩක් වෙන්නේ නැහැ. මිනිස්සු කල ජීවත් වෙන කිසි වැඩක් නැහැ. පිනෙන් වැඩකුත් නැහැ මහත්යෝ. මොකද ධර්මයක් ලෝකේ නැහැ. ධර්මයක් ලෝකේ නැහැ. ඒ නිසා පින කියන කාරණයෙන් තේරුමක් නැහැ. පින අකුසලයේ උදෙසාමයි සකස් වෙන්නේ. අකුසලයේ උදෙසාමයි. ධර්මයක් නැති ලෝකෙක පිනක් පින් කරලා පිනෙන් නැති වැඩේ මොකද්ද නේද? දවස ඒ පින හේතු වෙන්නේම අකුසල උදෙසාමයි. අන්නේ බය දකින්න ඕනේ මහත්තයෝ. ඒ බය දැක්කම මේකෙන් පැනලා යන්න හිතෙනවා. ඉක්මනින් කරගන්නේ. ඔව්. මොකද ඒ නිසා බියකර ලෝකයක්. මේක මම එදා කිව්වනේ මේ ලෝකේ සුන්දරම පිරිස නළු නිලි මහත්මුන්ට අවසාන වෙන්නේ මොකද්ද කියලා. මේ ලෝකේ ඉන්න බලවත්ම පිරිස දේශපාලඥයෝට අවසාන වෙන්නේ මොකක්ද කියලා උපාදානයේ බලවත්භාවය නිසා. ඒ නිසා මහත්තයෝ ඇලිලා වැඩක් නැහැ. තේන්න. ඒවා කරන ගමන් ඒ වාගේ අනිත්‍යභාවය දකින ගමන් අපි ධර්ම මාර්ගයෙන් ලබන්න තියෙන ශක්තිය ලබා ගන්න ඕනේ මහත්තයෝ. ඒ නිසා බය වෙන්න මේ ගොඩාක් සැලසුම් ඉස්සරහට දාන්න එපා. ඉස්සලාට සැලසුම් දාන තරම් කාලයක් ඉතුරු වෙලා අපිට නෑ මහත්තයෝ. මොකද මේ අපේ මොකක්දෝ හේතුවක් නිසා මේ ශාසන බුදුරජාණන් වහන්සේටත් ආයු කාලය හුඟක් අඩුයි. ශාසනයේ ආයු කාලයත් හුඟක් අඩුයි. තේරෙනවද? ඒ නිසා මහත්තයෝ අපි මෙන්න මේ කෙටි කාලය කියන කාරණේ හිතා ගන්න. ඒ නිසා දුර කාලයක් නැහැ. බුදුරජාණන් වහන්සේ කෙනෙක් ලෝකේ පහළ වෙන්නේ මේ කාලයේ දීපයේ දේශයේ කුලයේ මව කියන කාරණා බලලා. ඒ සුදුසු කාලයේ තමයි බුදුරජාණන් වහන්සේලා පහළ වෙන්නේ මහත්තයෝ. එහෙමනම් මහත්යාත් එක විශ්වාසයක් තුල ඉන්න ඕනේ. මහත්යා මේ ජීවිතේ ලැබුවේ මේ මව් කුසට බැහැලා මේ ජීවිතේ ලැබුවේ මෙන්න මේ සුදුසු කාලේ බලලා. කාලය දීපයේ දේශයේ කුලයේ මව කියන කාරණා බලලා ලැබුවා උපතක් මේ මහත්යලාගේ උපත. මොකද එහෙම කියන්නේ මේක තමයි කාලයේ මහත්ය බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තාම තියෙනවා. මේක තමයි දේශය බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තාම තියෙන. නේද? ඒ නිසා මහත්යෝ මේක තමයි කාලය මහා සංඝයා අපි ඇස්වලින් දකින්න. එහෙනම් මහත්යෝ මේ ජීවිතේ ලැබුවේ මහත්යා පස්මහා බැලුම් බලලමයි කියන කාරණේ හිතන්න. තේන්න මේක සුදුසුම කාලයේ මහත්යා ලැබලා තියෙන උපතක්. නමුත් මේ සුදුසුභාවය නැවතනම් එන්නේ නැහැ. නැවතනම් එන්නේ නැහැ. තේරුණාද? ඒ නිසා මේ ලැබුවේ මහත්යෝ මේකෙන් ප්‍රයෝජනය ගන්නමයි කියන කාරණේ හිතන්න ඕන. ඒ නිසා තවත් හුදු අනිත්‍යභාවයටපත් වෙන්නා වූ සංස්කාරයන් නෙමෙයි. සංස්කාරයන්ගේ රැස්කලා වූ සංස්කාරයන් නිරෝධය උදෙසා ශක්තියක් කරගන්න. කලා වූ හැම දෙයකම අනිත්‍යභාවය දකින්න. මහත්මේ කය මැරෙන ලෙඩ වෙන කයක්මයි. බුදුරජාණන් වහන්සේටත් අර මේ හිටියා බෙහෙත් කරන්න කෙනෙක් මේ කවුද යාද කියන්නේ උදේ? ජීවක වේද මහත්තයෙක්. තේරුණාද? එහෙනම් ඉතින් අපේ කය නිදුක් වෙන්න
බුදුරජාණන් වහන්සේ කියනවා මේක දැන් දි รา ගිය කරත්තයක් වගේ කියලා. නේද? ඒ නිසා මාත්‍ය අරවැනි දේවල් වලින් අපිට උපාදානය වැඩි වෙනවා. ඒවා කොයි වෙලාවකවත් යන්න බෑ. හැම වෙලාවෙම හිතන්න මේක මැරෙන කයක් කියලා. තේරෙනවද? මේක පවතින කයක් කියලා හිතලා තව අවුරුදු 25 ජීවත් වුණත් වැඩක් නෑ මාත්‍යෝ. මේක මැරෙන කයක් කියලා දැනගෙන ඊළඟ තප්පරේ මැරුණා. තේරෙනවද? ඒකයි වටිනාකම. මේ නිකන් මේ ගැටි මේ ලෝකේ මේ වයසට ගිය යනවා දැන් ලෙඩ වෙනවා හොවා වෙනවා ජීවත් වෙනවට වැඩිය අර ශාස්ත්‍රීය දිව්‍යතලයක දිව්‍යයක් වෙලා කල්ප ගණක් ඉන්න එක වටිනවනේ මම. එතන උපාදානය ඇති කරගන්නවා. එතන උපාදානය. දැන් මහත්තයා ගැටෙන්නේ හරි මොනවා හරි වෙනවා නම් වෙන්නේ මේ ලෝකයේ උදෙසානේ. ව්‍යාපාර උදෙසා, ජීවිතයේ උදෙසා, පැවැත්ම උදෙසා නේද? ප්‍රයෝජනයක් ඇද්ද? ඇති වැඩක් නැහැ. ඉතින් අතන උපාදානය ඇති කරන අර ශාස්ත්‍රීය දෙවියෙක් කියන්නේ මහත්තයෝ මොන දිව්‍ය සැපයක්ද? මොන අසිරියක්ද? නේද? එතන උපාදානය සකස් කරගන්න. ඒ උපාදානයේ මාත්‍යෝ එතන දෙවියෙක් කියන තැන උපාදානය මම මහත්තයා එදා කිව්වා. මේ ජීවිතේ අනේ පිරිසිදුමාක් වෙනවායි කියන උපාදානය මෙතන සකස් කරගෙන ඒක සකස් කරගන්න. කොයි වෙලාවකවත් මාන්නයකට එන්න ඉඩ දෙන්න එපා එතනදී. පුළුවන් තරම් අනේ පිරිසිදුමාගේ අඩු පැත්ත මහත්තයා පුරව ගන්න. ඒ පුරව ගන්නේ මොකටද? අන්න අර දිව්‍ය තලයේ ශාස්ත්‍රීය දෙවියෙක් වෙනවායි කියන තැනට. ඒ ශාස්ත්‍රීය දෙවියෙක් වෙනවා කියන තැන හිත පීඩන්න මාදෝ. එතන හරි සුන්දර තැන. තේන්න. ඒ සුන්දර තැන ලබන්න නම් මෙතන තියෙන මේ ඇලීම් ගැටීම් අඩු කරගන්න ඕනේ. තේරුණාද? ඒ නිසා කොතනකවත් කේන්තියක් දකිද්ද එන්න ලකම් වෙනකොට ගැටීමක් ඇති වෙන ලඟ වෙනකොට මාත්‍යා අන්න අර කිව්ව උපාදානය නැති කරගන්න. අනේ පිරිසුතුම එකපාරට මතකයට ගන්න. මතකයට ගත්තාම Taman තුල එහෙම දේවල් සකස් උපක්‍රමශීලී වෙන්න ඕනේ මාත්‍යා. ඒ උපක්‍රමශීලීභාවය නැත්තම් අපිට කෙනෙකුට මේ කමටහන වඩන්න කියලා ස්ථීරව යමක් කාටවත් කියන්න බෑ මාත්‍යා. තේරුණාද? කාටවත් කියන්න බෑ. එහෙම කියනවා නම් ඒක වැරදි. එයා තමන්ගේ හිත යන්නේ කොයි ආකාරයකටද? ඒ අනුව තමන්ගේ මේ කමටහන් වෙනස් කරගන්න. නැතු ස්ථිර දෙයක් දෙන්න බෑ. ඒ සකස් වෙන ආකාරයට. මොකද හැම වෙලාවෙම මං කිව්වා දැන් හිතයි මායයි එකයි මේ හිතයි රූපයයි එකයි සටන් කරන්නේ. පංච උපාදානස්කන්ධේ. ඒතකොට මේ මායя කියලා කියන්නේ එතෙන්ටයි. තේරෙනවද? එහෙනම් දැන් මේ අපි මේ ධර්ම මාර්ගයේ ජයග්‍රහණය සඳහා කායිකද සටන් කරන්නේ? මායя එක්ක. නේද? මායයත් එක්කයි සටන් කරන්න කියන කාරණේ දැනගන්න ඕන. ඒතකොට අපි මායයයි මමයි අතර තියෙන තරඟයක් කියලා ගමුකෝ ක්‍රිකට් තරඟයක් කියලා දන්නකෝ. ඒතකොට අපි දක්ෂ වෙන්න ඕනේ මහත්තයෝ මායя එවන හැම පන්දුවක්ම නිදැල්ලේ අරින්න. තේරෙනවද? කොයි වෙලාවකවත් අපි ලකුණු හබා යන්නේ නරකයි. මොකද මෙතනදී ජයග්‍රහණය කියන දේ අනිත්‍යයි කියලා අපි දන්නවා. මේ අනිත්‍යයි කියන කාරණේ වඩන්නයි යන්නේ. ඒ නිසා මායя එවන පන්දු වලට අපි කවදාකවත් ගහන්න යන්නේ නරකයි. තේරෙනවද? මායя එවන හැම පන්දුවක්ම අපි නිදැල්ලේ යන්න දෙන්න ඕනේ. නේද? නිදැල්ලේ යන්න දෙන්න මායя මොකද වෙන්නේ? මායя වෙහෙස වෙනවා. නමුත් අපිත් ගහන්න ගියොත් දැන් අපිත් වෙහෙස වෙනවනේ. නේද? ඒ නිසා අපි යන්නේ උපක්‍රමශීලීභාවය කියන්නේ ඒකයි. මායя එවන හැම පන්දුවක්ම අපි නිදැල්ලේ යන්න දෙන්න ඕනේ. යා වෙහෙසටපත් කරන්න. තේරෙනවද? ඒක අනිත්‍ය බව දැකලා ඒක අන්න හරි. හිත අනිත්‍ය වශයෙන් යන්න මායя වෙහෙස වෙනවා. තේරෙනවද? ඒ වෙහෙස භාවය තුල මෙයා පරාද වෙනවා මාත්‍ය. තේරෙනවද? නමුත් එන සිතුවිල්ලට එවන පන්දුවට අපි ගහන්න ගියොත් මහත්තයෝ අපි දෙන්නම මෙයා වෙලා. තේරුණාද? එයා කොහොමත් වෙහෙස වෙමින් ඉන්නේ. නමුත් අපිත් වෙහෙසටපත් වෙලා අවසානදී අපි ලකුණු පස්සේ හබාගෙන යනවා. නමුත් ලකුණු කියන්නේ අනිත්‍ය දෙයක්, ජය පරාජය කියන්නේ අනිත්‍ය දෙයක්. ඒ නිසා ජයයි පරාජයයි කියන්නේ අනිත්‍යයි කියන කාරණේ දැක්කේ තැනදී අපි මායයට කවදාකවත් ගහන්න යන්නේ නැහැ. ජයයි පරාජයයි නිට්ටයයි කියලා දකින තාක්කල් අපි මායя එවන දෙයට ගහන්නයි යන්නේ. තේරෙන එකයි ඇලීමයි ගැටීමයි කියන්නේ. තේරෙනවද? ඒ නිසා එයා එවන පන්දු එයාටම යන්න දෙන්න. හිතේ සකස් වෙන ওই සිතුවිලි මහත්යට අයිති නෑනේ. මහත්ය ගත්තේ නෑනේ. ඔය බාහිර රූපයන් නිසා ඔය සකස් වෙන දේ තෘෂ්ණාව හේතුවෙන්. ඒ නිසා ඒ ආවන යන්න හරින් මහත්ය. ඒක මහත්යාගේ කරගන්න යන්න ඕනේ නෑ. තේරෙනවද? ඒ එන සිත මහත්ය යන්න දුන්නොත් මහත්යට ඔය ගැටීම කියන කාරණේ ගැටලුවක් නෙමෙයි. ඒක තමයි ගැටීම තියෙන්නේ. ඔව්. එතන යාරකේ තේරුම් ගන්න. මේ ගැටෙන කියන මායя මේ වන්නේ. මම බෝලෙට ගහන්නේ. බෝන්නේ මට ගහන්න. එයා යන්න දෙන්න කියලා ලකුණු පස්සේ යන්න එපා. මහත්ය ලකුණු හබා යනවා නම් මහත්ය අන්න මහත්ය ගහනවා. එහෙනම් ලකුණු කියන්නේ අනිත්‍ය දෙයක්, ජය පරාජය කියන්නේ අනිත්‍ය දෙයක් කියන කාරණේ මහත්ය හැම වෙලාවෙම හිතන්න ඕනේ. ඒක හොඳ ගැළපෙන උදාහරණයක්. හොඳයි සර්. එහෙමයි. ගොඩාක් අමාරු නෑ මහත්තයෝ. වැඩි හිතන්න යන්න එපා ඒකට. හැම වෙලාවෙම මේක මම පුළුවන් කියන තැන ඉන්න. ඒක ප්‍රායෝගික විදිහට හැම වෙලාවෙම පුළුවන් කියලා ඉන්න. හැම තැනදීම රූපේ මායя කියලා මාව දැක්කත් මායя කියලා දකින්න. තේන්න? මාව දැක්කත් මායя කියලා දකින්න. මේක තමයි බුදුරජාණන් වහන්සේ කියන මම නෙමෙයි කියන්නේ. තේන්න? ඒ දකින්නවා ඒ වුණාම මහත්ය සූදානම් වෙනවා. තේන්න? ඕනම කෙනෙක් ඉස්සරහට එනකොට මේ මායяයි කියලා මහත්ය හිතෙන් දැක්කොත් මහත්ය දැන් එයාට සූදානම්. මං අකුසලයක් කරගන්නේ නෑ මෙයා කියලා. එහෙම හිතුවාම මාත්‍ය ඒකයි උපක්‍රමශීලී වෙන්න කියන්නේ. ඒවෙන් තමයි අපි මේක ඉස්සරහට ශක්තිමත් අරගෙන යන්න ඕනේ.
ඒ නිසා මේ එහෙම යනකොට මහත්තයෝ මේ ගමන එච්චර අමාරු අපහසු ගමනක් වෙන්නේ නැහැ. අපහසු ගමනක් වෙන්නේ නැහැ.